නිකන් එන්න. ආ මේ මේ ඔයාලට මගෙන් පොඩි තෑග්ගක්. අප්පට තෑගි බාර ගන්න ඒගොල්ලෝ තමයි. Thank you dog. එන්න. ආ ඔයගොල්ලෝ දෙන්න ඉන්නේ එහෙනම් මම මල්ලිව එක්කන් එන්නම්. මොනවද ඩොක්ටර් එයාගේ තිබුණේ? බයි කියන්. ඒ ඒ කො බයි කියන්. මල්ලිට බයි කියන්. එයා මේ ඕන්ට වඩා ශිල්ප දක්වන්න යන්නේ ඕනේ නෑ ශිබු. වැඩි වගේ තව එකක් නෑ නෑ ඇති ඩොක්ටර්. තේරුණාද? ඕනට වඩා ශිල්ප දක්වන්න යන්න එපා. එතකොට ආ ශීබා ශීබා මේ එන්න මේ එන්න අන්න ශීබා ඒ ශීබා අනේ අනේ ඉතින් බිම ඔය අනේ චාලි බලන්න ඔයා දිහා බලන්න අනිත් අයත් ඔය වැඩේ කරන් නැගිටින්න. ලොකු නෝනා නැගිටින්න. යන්න අතුරට දූවිලි ගොඩේ ඉන්නවා. මැන්ඩි යන්න. මල්ලි What are you doing, Sheba? Come here. අන්න ඒ වගේ පොඩ්ඩක් මට සැර කරන්න. සැරට ඉන්න ඕන ඩොක්ටර්. ලෙඩෙක් කියලා හිතන්න. නේද සීබා? ලෙඩුන්ටවත් මං සැර කරන්නේ නෑ. මේ ලෙඩාට පොඩ්ඩක් සැරෙන් ඉන්න ඕන. සීබා දැන් මොකෝ කරන්නේ යනවද ඉතින්? ආ සීබා? ආයෙ කොහෙද යන්නේ? සීබා. එන්න. එන්න එන්න අපි යන සීබා. එන ඔයා යන්න. Good boy. Good boy. ආ හරි ෂෝ. ඩොක්ටර් දෙන්නට දෙපැත්තෙන් නැග්ගනම් හරිනේ. මං එහා පැත්තෙන් නැග්ගා. අපි මං කෝණ කාගාවද? චාලි. කො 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 ඔය බෙහෙත් ගන්න කොහෙන්ද? නෑ sit baby. නෑ මෙතන ඩොක් ඒ කියන්නේ මෙහෙමයි ඕනගේ රික්වෙස්ට් එක අනුව යනවා. හදිස්සි කේස් වලට ඩොක්ටර් දිල්රුක් එනවා, ඔය අක්කරපනේ ඩොක්ටර් කෙනෙක් එනවා, ඩොක්ටර් රම්‍යක සල්ගාදු කියලා එනවා. මං ඩොක්ටර් කනිෂ්ක ගාවට. ආ ඩොක්ටර් කනිෂ්ක දන්නවා මාව. මචං එහෙනම් නැවත හමු වෙමු. හරි. මේ දවස්වල. අත දෙනවා. මැන්ඩි අනුන්ගේ වාහන වල නගින්නේ. අත දෙන්නේ නැද්ද? Give me පෝ. කෝ. High five, high five. කෝ? Give your hand. කෝ? බොසා. බොසාගේ සීන් එක වැඩි නේ. අම්මා ඉන්න නිසාද? ඈ? අම්මා ඉන්න නිසාද සීන් එක දාන්න? ඈ? කෝ? බයි කියන්. අන්න එහෙම. ආ. ආ. අම්මේ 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 හරි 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 නෑ නෑ බහින්න ඕනේ. උඩින් දැන් බයි කියන්. නෑ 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 නෑ. ආයෙ එන්න. පැනලා යන්න ඕනේ නෑ නේ මං නම් හිතුවේ මම දායි කියලා ෂොට් එක. ජම්ප් එක. ආ ආ හරි හරි. මං මේ මෙයාට තුන් පාරක් විතර කරදර කරා ගෝල්. කොකෝ වාඩි වෙන්න වාඩි වෙන්න. කියන දේ අහන්නේ නෑ. ආ. නයිස්. චාලි ඔයාට යන්න එක මදි. එන්න මෙහාට. මෙහාට එන්න. චාලි පිස්සු කෙලින්න එපා. ඔව්. ආ ඔව්. රිසිප්ට් එකක් එවලා. රිසිප්ට් එක එවලා තියෙනවා. චාලි මෙහාට එන්න. හරි හරි නෑ හරි. ඔව්. කොහෙද ඉන්නේ?